කොහොමද ඔයාලට? අදත් ඔන්න මං පොඩි වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වීඩියෝ එකෙන් මට ඔයාලට කියන්න ඕනේ වුණේ අපේ ගේ එහෙම නැත්නම් කිචන් එක, ලිවිං රූම් එක ලස්සන කරගන්න අපිට අවට තියෙන දේවල් කොහොමද ලස්සනට ගලපගන්නේ කියලා පොඩි අදහසක් ඔයාලට දෙන්න. මේ වීඩියෝ එකේ තියෙන්නේ මම අල ලූණු ස්ටෝර් කරගන්න භාවිතා කරලා තියෙන පොට්ස් ගැන ඔයාලට කියන්න. මේ පොට්ස් මම ගත්තේ නවගමුව පන්සල් යනකොට අර පාර දෙපැත්තේ දාලා තියෙන මැටි භාජන විකුණන්න තියෙන කඩවලින්. මේක පොට් එකක් වුණේ රුපියල් 300ක් වගේ මුදලක්. මම මේ ජාතියේ පොට් තුනක් ගත්තා අල ලූණු බිත්තර ස්ටෝර් කරන්න. ඇත්තටම මං කරේ ඒ භාජන අරගෙන ඇවිල්ලා මගේ කිචන් එකේ තියෙන තීම් එකට කලර්ස් වලට මැච් වෙන විදිහට ඒ භාජන පේන්ට් කරපු එක. ඉතින් ඔයාලටත් පොඩි අදහසක් ගන්න පුළුවන්. ගොඩාක් මිල අධික දේවල්ම එකතු කරගන්න උත්සාහ කරනවට වැඩිය ඔයාලට මුලින්ම තියෙන දේවල් අපේ වටපිටාවේ තියෙන දේවල් ගැන පොඩ්ඩක් නිර්මාණශීලීව බලලා ඒවා අපේ ගෙදර ලස්සන කරන්න එකතු කරගන්න පුළුවන් කියන්න තමයි මට ඕනේ වුණේ. නම් ගිහින් එන්නම්.